අම්මේ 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 ඈ බං කෙල්ලේ මේකද මේ අමතර පන්තිය? නෑ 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 නැන්ද මේ කහපිය කට මගේ කෙල්ල එක්ක තැන තැන ඉන්න. මේක තමයි ඔබ පරක්කු වෙලා නැගිටලත් කලබලෙන් ආවේ. What a waste of time. ඇත්තද නැන්ද? මාත් කියලා තියෙන උදේම නැගිටින්න කියලා. 9 10 වෙනකම් පුදි. එන්න තිබ්බ තදියමට මේ කිව් දෙයට කෑවෙත් නෑ. කෑවේ නෑ. මං කියලා තියෙන උදේට කාලෙ එන්න කියලා. ලෙඩක් තියෙනවනේ. කොහෙද කියන දෙයක් අහනවයි? පුතා හරි පුතා. අපේ ඒකි මං කියන කිසි දෙයක් අහන්නේ නෑ. නැන්ද හරි නැන්ද? ඒ වුණාට කොහොමද? මුරණ්ඩුකමයි පණ්ඩිතකම. හා මං මොනවා හරි කිව්වම කියන දෙයක් කන කරනකොට ෆෝන් එක ටොක් ටොක් නන් ඉන්නවා. නැන්ද හරි නැන්ද? මාත් කියලා තියෙනවා හැම වෙලේම ඕක ඔබන්න එපා. නිතරම නිතරම ඔන්ලයින් ඉන්න එපා කියලා. මේ කොබල කාලේ කනවා නම් මදයි සල්ලිත් කනවා. එක එක ඒවා ඕඩර් කරලා. නැන්ද හරි නැන්ද? සල්ලි මෙහෙම මෙහෙම විසික්කන්නේ. එක්කෝ ඒ ගේන ඒවා යූස් නොකර කොට ගන්න. නැත්තම් යාළුවන්ට දෙනවා. ඔය යාළුවෝ ඉන්නව නේද? ඕකුන් තමයි මේ කිව්ව කෑවේ. නැන්ද හරි නැන්ද? ඕකුන් ආශ්‍රය කරන එක නවත්තන්න කියලා මම කට කැඩෙනකන් කිව්වා. හොඳටම ඇති. හොඳ මිනිස්සු දෙන්න එකට හම්බුනේ. මට බයින්න තියෙනවා නම් වෙන මොකුත් ඕනේ නෑ. මං යනවා යන්න. ඔහොම ඉන්න. එහෙම කියන්න එපා. නැන්දම්ම තමයි මගේ නාස්ලනුව. මොකක්? මෙල්ල කළ නොහැකි ගොනා මෙල්ල කරන්නේ ඒකෙන්නේ.